මට ඕනේ අතුරුදහන් වෙන්න. මං ගැන මං කරන දේවල් ගැන කිසිම වටිනාකමක් නැති හැම කෙනෙක්ගේම ජීවිත වලින් අතුරුදහන් වෙන්න. දවසක් ඒ මිනිස්සුන්ට ආපහු මාව මතක් වෙනවා. හැබැයි අය කවමදාවත් ඒ මිනිස්සුන්ගේ ජීවිත කතාව ඇතුළතදී මං කියලා පුද්ගලයෙක් මුණ ගැහුණෙත් නෑ. ඉතින් සුබ ඉතින් සුබ. ඔබට විරහ ගිනි නොගෙනේවා. තනිකම රජයන පාළු විමානේ ගොම්මන් කළුවර හඬා වැටෙද්දී ඔබ දිවි අරණේ පැතුම් විජිතයේ මැණික් පහන් වැට දැල්වේවා, මැණික් පහන් වැට දැල්වේවා. විකසිත පෙම් පොකුරු පියුම් ඔබේ පයට පොඩි වී ගියාදැන් පතිකුලයට අද මට පිටු පා යන මගේ සොඳුරු ලඳුනේ, මගේ සොඳුරු ලඳුනේ..